Ayubowan Sri Lanka. Mage nama Ranusha. Ranusha නානක. මල්ලි ඉස්කෝලේ ගියේ? Canberra Narabanda College. වයස පුළුවන්ද කියන්න කැමතිද කියන්න? 18. top students in Australia. ඒ කියන්නේ ඕස්ට්‍රේලියාවේ වැඩිම ලකුණු අරගෙන top students ලා එක්ක ඉන්නව නේද? වැඩිම ලකුණු. එතකොට ලකුණු කීයක් ගත්තද? 99.95. 99.95. ඒක තමයි ගන්න පුළුවන් ලොකුම ලකුණු ගණන 99.95. ඒ කියන්නේ මේ A level වලට සමානයි. A level වලට සමානයි. A level වල Z score එකට සමානයි. එතකොට මල්ලි වැඩියෙන්ම ලකුණු අරගෙන තියෙන්නේ මොනවටද? මොන subjects වලටද? Maths, chemistry, physics වලින්. මම ඒවා ගොඩක් ඒවා ඉස්කෝලෙන් කරන එකම දිහා බලාගෙන ඉන්න නැතුව එයා ගොඩක් රිසර්ච් කරනවා. ඉන්ටර්නෙට් එකේ එහෙම රිසර්ච් කරලා ඉගෙන ගන්නවා. ඉතින් ඒ විදිහට තමයි එයා ගොඩක් ඒක ප්ලෑන් කරගෙන ගියේ. මොකද ඉස්කෝලෙන් දෙන්නේ මෙහි ඇත්තටම අර ලංකාවේ වගේ ගොඩක් උගන්වන්නේ නැහැ. බේසික්ස් කන්සෙප්ට්ස් ටික දෙනවා. Taman තමයි රිසර්ච් කරලා ඒවා ඉගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ පොත් වලින් බලලා නැත්නම් ඉන්ටර්නෙට් එකෙන් හරි ඊට පස්සේ Taman හිතලා. ඉතින් අපේ ලංකා මාතාවට හොඳ නමක් ගෙනල්ලා දුන්න ඔසී රටේ කියන්නේ කැංගරු දේශයේ ජීවත් වෙන මල්ලිගේ කතාවයි මේ වීඩියෝත් එක්ක රැඳිලාම ඉන්න. ගොඩක් වටින වීඩියෝයක්. ගොඩක් දේවල් ඕගොල්ලන්ට ලංකාවෙත් ඉගෙන ගන්න පුළුවන්. මෙහි এডুকেෂන් සිස්ටම් එක මොනවද මල්ලිලාට ඉගෙන ගන්න තියෙන්නේ. මෙහි O level A levels තියනවා. If I was to be able to do anything for Sri Lanka with the skills I have now, it would be to try and develop a new, cheaper technology that they can actually use in that country, that you don't have to be as like, you don't have to have Australia's level of income to be able to afford. ඉතින් කට්ටියම ආයිබෝන් කියලා පිළිගන්නවා. ආයිබෝන්. ඉතින් ඔන්න මං අන්තිමට ආව කොහොම හරි රනුෂ මල්ලිලා ගෙදරට. ඔයගොල්ලෝ කලින් වීඩියෝ එකේ දකින්න නැති මම මල්ලිගෙන් පොඩි ප්‍රශ්න ටිකක් අහනවා. හැබැයි මල්ලිට පොඩ්ඩක් සිංහල බැරි හින්දා ඉතින් මම මේ රනුෂ මල්ලිගේ අම්මටයි තාත්තටයි කතා කරා පොඩි ඉන්ටර්විව් එකක් කරන්න. මම හේමන්ත ආන්ටිගේ නම සුනෙත්‍රා හේලා. සුනෙත්‍රා. ඉතින් මම මල්ලිගෙන් විශේෂ ප්‍රශ්න කිහිපයක්ම අහන්න හිතාගෙන ඉන්න. ඔයගොල්ලෝ වීඩියෝත් එක්ක රැඳිලාම ඉන්න. සාමාන්‍යයෙන් ලංකාවේ තියෙන්නේ O level A levels අන්තිම එක්සෑම්ස් දෙක. එතකොට මල්ලි කරේ O levels ද A levels? ඇත්තටම year 12 කියන ලංකාවේ A level exam එක university entrance exam එක. ඒ කියන්නේ A level ඒ කියන්නේ මේ විදියටමද මෙහෙ වෙන්නේ නැත්නම් වෙනසක් තියෙනවද? මෙහි තියෙන එක්සෑම් එක ඇත්තටම A level වගේ යුනිවර්සිටි එන්ට්‍රන්ස් එක්සෑම් එකක් තමයි. හැබැයි ඒ වුණාට මෙහි එක්සෑම්ස් එක කන්ටිනියුවස්. ඒ කියන්නේ හැම ටර්ම් එකක්ම එක්සෑම් එක කරනවා වගේම කරන්න ඕනේ. ටර්ම්ස් අවුරුද්දකට ටර්ම්ස් 4ක් තියෙනවා. එතකොට අවුරුදු දෙකට ටර්ම්ස් 8ක මාක්ස් ඔක්කොම එකතු කරලා තමයි ඒක කැල්කියුලේට් වෙන්නේ. ඇත්තටම ෆයිනල් මාක්ස් කැල්කියුලේට් වෙන්නේ ටිකක් ලංකාවේ Z score එකට සමානව. මේක කැල්කියුලේට් වෙන්නේ percentage එකක්. ඒක හින්දා තමයි 100ම එන්න බැරි. ලොකුම වැඩිම ගණන පුළුවන් 99.95. ඒ කියන්නේ දැන් අපි හිතමු top 1% ආපු අය 99 වලින් පටන් ගන්නවා. අපි හිතමු top 0.9 ආපු එක්කෙනා 99.1. ඒ විදිහට තමයි යන්නේ. ඒ කියන්නේ කතා කරන අර ඒට කියන්නේ ඇත්තටම Australian tertiary admission rank කියන එක. ඒක rank එකක්. ඒකයි ලංකාවේ වගේ අර ලකුණු එන විදිය වෙනස්. ඒ කියන්නේ කැල්කියුලේට් කරන විදිය වෙනස්. ඒක percentage එකක් විදියට තමයි කැල්කියුලේට් කරන්නේ. ඒක තමයි කාටවත් 100 ගන්න බැරි. මොකද 0% එකක් එන්නේ නැහනේ. top 0% කියලා එන්නේ නැහැ. ඉතින් එන්නේ top 0.05, top 0.1%, top 1% ඒ විදියට. ඒක තමයි ගන්න පුළුවන් ලොකුම ලකුණු ගණන 99.95. ඒ කියන්නේ මේ A level වලට සමානයි. A level වලට සමානයි. A level වල Z score එකට සමානයි. ලංකාවේ වගේ ලකුණු ගණනක් නෑ. ඒ කියන්නේ percentage එකක් තමයි එන්නේ. අවුරුදු දෙකක එකතු. අවුරුදු දෙකක එකතු. ඔව්. අනිත් දේ තමයි මෙහි විශේෂ දෙයක් තියෙනවා මේ ATAR කියලා. ATAR නේ? ඔව් ATAR කියලා point system එකක් තියෙනවා. ඉතින් අපි ඒක ගැනත් තව ඉස්සරහට වීඩියෝ එකේදී කතා කරන්න. මේ අපේ වීඩියෝස් බලනවා ගොඩක් ලංකාවේ ඉඳන් කට්ටිය මෙහෙට එන්න ඉන්න මල්ලිලා නංගිලත් බලනවා. ඉතින් මල්ලිට මොකද්ද කියන්න තියෙන්නේ මල්ලි මේ වගේ ලොකු ජයග්‍රහණයක් ලබන්න කොහොමද ඒ කියන්නේ පාඩම් වැඩ කරේ දිනදා කරාද නැත්නම් වීකෙන්ඩ් එකේ කරාද කොහොමද කරේ? It's really important to study pretty consistently, I think. So that means that
you can't just start, for example, a lot of people want to do well in college, but you can't just start studying in college. Like, you have to make sure you've got some of the basics beforehand. That doesn't mean the only thing you should do is study. That's like not very healthy, it's not very helpful. You've still got to do lots of other extracurricular activities and lots of things to just grow in ways outside of schoolwork. But in terms of how I think you should study once you get to college, I think it's important to schedule meaning like know when your exams are, know when different assessments are, know how much time you want to give yourself to complete the work by, so that you can plan ahead and make sure that you're always on top of the work that the school has given you. So for example, I knew that like with the books that my school would give, I knew that if I went at the same school pace as the school, if I did it one chapter a week like they did, that I'd only finish a few days before exams, the book. But I thought that that's not very good. I want to study a little bit more so that I can finish the book in 2 or 3 weeks and have 4 weeks to revise, for example. So I think what's important is to plan ahead, think about how much time you'll need to get these activities done, and then just dedicate that time into it. ඉතින් මල්ලි කියන්නේ මල්ලි ෂෙඩියුල් එකකට වැඩ කරා කියලා. ඒ කියන්නේ හරි ටයිම් ටේබල් එකකට දේවල් බෙදාගෙන හරි වෙලාවට කරා කියලා. ඉතින් මල්ලිගේ අම්මගේ අපි අහලා බලමු මොකක්ද ආන්ටි පොඩ්ඩක් අපි ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන්ද මල්ලි කිව්වේ. කියන්නේ වීක්ස් කීපයකට කලින් ඔක්කොම කරලා ඉවර කරනවා. ඔව් ඒ කියන්නේ මල්ලි කියන්නේ දැන් එයා ඉස්කෝලෙන් දෙන පොත ඉස්කෝලෙන් කරන ගානට කරගෙන ගියොත් ටෙස්ට් එකට සුමාන 2කට විතර කලින් තමයි ඉවර වෙන්නේ ඉස්කෝලේ සිලබස් එක කවර් කරන්නේ. සමහරලාට අන්තිම සුමානේ. ඉතින් එයා හැම නෙමෙයි පොත අරගෙන එයා ටිකක් මේ ඉස්කෝලෙන් කරනවට වැඩියෙන් කරනවා. එතකොට එයාට ඒ පොතේ තියෙන ගණන් ටික අපි හිතමු සුමාන 4කින් ඉවර කරොත් එයාට තව සුමාන 4ක් ඉතුරු වෙනවා රිවයිස් කරන්න. ඉතින් ඒකයි කියන්නේ එයා කිව්වේ ඒක ටිකක් ප්ලෑන් හෙඩ් කරලා කරගෙන යන එක. ගොඩක් මම ටයිම් මැනේජ්මන්ට් ඒ කියන්නේ කාල කල්පනා කරනවා. ටයිම් මැනේජ්මන්ට් කරලා අනිත් එක සමහර ඒවා ගොඩක් ඒවා ඉස්කෝලෙන් කරන එකම දිහා බලාගෙන ඉන්න නැතුව එයා ගොඩක් රිසර්ච් කරනවා. ඉන්ටර්නෙට් එකේ එහෙම රිසර්ච් කරලා ඉගෙන ගන්නවා. ඉතින් ඒ විදිහට තමයි එයා ගොඩක් ඒක ප්ලෑන් කරගෙන ගියේ. මොකද ඉස්කෝලෙන් දෙන්නේ මෙහි ඇත්තටම අර ලංකාවේ වගේ ගොඩක් උගන්වන්නේ නැහැ. බේසික්ස් කන්සෙප්ට්ස් ටික දෙනවා. Taman තමයි රිසර්ච් කරලා ඒවා ඉගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ පොත් වලින් බලලා නැත්නම් ඉන්ටර්නෙට් එකකින් හරි ඊට පස්සේ Taman හිතලා ඒකෙන් තමයි ඇත්තටම ප්‍රොබ්ලම් සොල්විං ස්කිල්ස් එන්නේ. නැත්නම් දෙන ගණනක් එකපාරට හදන්න බෑනේ. ඉතින් ඒකෙන් තමයි Taman හොඳට මේ බේසික් කන්සෙප්ට්ස් අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න හින්දා තමයි ප්‍රොබ්ලම් සොල්විං ස්කිල්ස් එන්නේ. ඒක තමයි විශේෂත්වය. ඒ කියන්නේ ලංකාවේ මේ এডুকেෂන් සිස්ටම් එකේ. මල්ලි අපිට කියන්න කොහොමද ඒ කියන්නේ ඉස්කෝලේ කියන්නේ කොලෙජ් එකට යද්දි කොහොමද ඔයගොල්ලෝගේ සබ්ජෙක්ට්ස් තියෙන? ඒ කියන්නේ ලංකාවේ නම් සාමාන්‍යයෙන් අපිට සබ්ජෙක්ට්ස් 8ක් තියෙනවා. එක දවසකට. Okay. So in primary school and high school you have 8 subjects as well. And you go through all of those, but in college you start to college year 11 and 12. Year 11 and 12. In college you start to specialize, and I think that's because maybe in the career you won't need 8 different subjects. You won't need history, English, maths. You won't need Okkama. You only need. Do you want to wait for that to? Okay, so we only need a few areas of skills. So what that means is by the time we go to college, you pick 5 or 6 subjects. So 5 or 6 subjects mean no one really does more than that. And that's because the ATAR system will take like your best 5 subjects, for example, and then use that to calculate your ATAR. So the reason they do this, I think, is that means you can spend more time on those 5 subjects and get really, really good at them, as opposed to if you had to divide your time between lots of different subjects, if that makes sense. ඒක ඇත්තටම ලංකාවේ ලෙවල් වලටත් අපි 4යිනේ කරන්නේ. දැන් 3යිනේ තියෙන්නේ. ඒ වගේ මෙහි සබ්ජෙක්ට්ස් 5ක් හරි 6ක් හරි කරන්න පුළුවන්. ඒ කියන්නේ අවුරුදු දෙක ඇතුළත. 11 and 12 වලදී සබ්ජෙක්ට්ස් 5ක් හරි 6ක් හරි තෝරගෙන කරන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් ඇත්තටම සබ්ජෙක්ට්ස් 6ක් කරනවා. ඊට පස්සේ ඒකේ වැඩිම ලකුණු 4 තියෙන සබ්ජෙක්ට්ස් තමයි ගණන් ගන්න. දැන් අපි A level වලට සබ්ජෙක්ට්ස් 4යි මේ දවස්වල කරේ. ඒ වගේ මෙහෙත් වැඩිම ලකුණු 4 තමයි ගන්න සබ්ජෙක්ට්ස් 4.
පොඩි ප්‍රමාණයකට තමයි ඉතින් මෙච්චර ලකුණු ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් මල්ලි එකෙන් උඩින්ම ඉන්නවා ලංකාවේ පොල් කොල්ලෙක්. ඉතින් මං දැන් මල්ලිගෙන් අහන්න යන්නේ මල්ලි ඉස්කෝලේ යද්දි ඉගෙන ගත්ත එක විතරක්මද කරේ නැත්නම් තවත් මොනවා හරි එක්ස්ට්‍රා කරිකියුලම් ඇක්ටිවිටීස් කරලා තියෙනවද කියලා පොඩ්ඩක් මල්ලි අහලා බලමු. මල්ලි ඔයා ඉස්කෝලේ තව මොකද කරාද? ක්‍රිකට් නම් කරලා තියෙනවා කියලා අපිට තේරෙනවා. Yeah. මොනවද තියෙන්නේ? So the main things I did were in either about research, sports, or like arts, like drama and dance, those sorts of stuff. So I've always loved the thing I loved most throughout school was always definitely cricket. I'd play for like hours each day. It was so much fun. But apart from cricket, I really enjoyed dramas. I did a few dramas for the Sri Lankan theatre group here in Canberra. I did a few dances for like both school and for the Hum Parcel in Canberra as well. And also I've done this. It's a project at Mount Stromlo. So Stromlo is a mountain here in Canberra where you get to where there's a professional telescope that a teacher lets us use, so then you can investigate whatever you're interested in, investigate whatever you have questions about, talk to real professional astronomers, get their advice, get their knowledge, and then write reports on the thing you're looking at. So for example, I looked at the evolution of galaxies, for example. There are different kinds of galaxies, and I tried to find which one was the oldest kind of galaxy. That was a project that was really interesting to me, and it's one of the reasons I want to go into research in the future. I just think that the reason I prefer to do extracurriculars as well is because it's really good stress relief. Like just studying, it can be like very stressful, and it can be like quite boring. But having things to look forward to, like cricket, like research, like radio programs, these things are like what gets you through the week and keeps you interested. ඉතින් පොඩ්ඩක් අපිට කියනවද? එයා මේ මවුන්ට් ස්ට්‍රොම්ලෝ වල ඇත්තටම මේ අභ්‍යවකාශය ගැන ටෙලස්කෝප් ප්‍රොෆෙෂනල් ටෙලස්කෝප් එකකින් බලලා එයාගේ නිරීක්ෂණය කරලා ඒව ගැන රිපෝට්ස් ලිව්වා. ඉතින් ඒවට මේ PhD ස්ටුඩන්ට්ස් අතම ANU එකේ ඇවිල්ලා හෙල්ප් කරනවා. ඒගොල්ලෝ තමයි මෙන්ටර්ස්ලා විදිහට හිටියේ. ඉතින් ඒකේ Tamanට කැමති ප්‍රොජෙක්ට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් අපි කතා කරන්න යන්නේ අර පොයින්ට් සිස්ටම් එක ගැන. මල්ලි ATAR එකෙන් අරගෙන තියෙනවා 99.95ක්. ලකුණු ප්‍රමාණයක් අරගෙන තියෙනවා. ඉතින් අපි ආන්ටිගෙන් අහලා බලමු මොකද්ද මේ ATR සිස්ටම් එක, මොකද්ද මෙහි වෙන්නේ, ඒක විශේෂත්වය මොකද්ද කියලා. අපිට පොඩි පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්. හැම සබ්ජෙක්ට් එකටම මේ Z ස්කෝර් එක එන්න ඕනේ. නැත්තම් ඒ 99.95 කියන එක ගන්න අමාරුයි. ඒක ඇත්තටම කැල්කියුලේට් වෙන්නේ percentage එකක්. ඉතින් top 0.05 ගන්න අයට තමයි 99.95 හම්බ වෙන්නේ. ඒ කියන්නේ 0.05 නෙමෙයි, අපි හිතමු 0.02 උනත් 99.95 වලින් උඩට ඒගොල්ලන් කැල්කියුලේට් කරන්නේ නැහැ. ඒකම තමයි ගන්න. ඒ විදිහට තමයි ඔය දැන් අපි හිතමු දැන් සමහර සබ්ජෙක්ට්ස් වලට 100න් දුන්නට Z ස්කෝර් එකකින් එන්න පුළුවන් 110 වගේ ගන්න. වැඩි වෙන්න පුළුවන්. වැඩි වෙන්න පුළුවන්. ඉතින් එහෙම වැඩි වුණ නැත්නම් ඇත්තටම අර 99.95 එක එන්නේ නැහැ. දැන් සාමාන්‍ය ලංකාවේ තියෙන්නේ 100න් ලකුණු බලන්නේ. ඔව් ලංකාවේ විදිහට 100ට වැඩිය ගන්න බෑනේ කාටවත්. ඒක මොකද තමන්ගේ මාක්ස් විතරනේ. අනිත් අයගේ මාක්ස් එක කම්පෙයාර් වෙන්නේ නැහැ. දැන් මේක තමන්ගේ මාක්ස් හැම වෙලේම ක්ලාස් එකේ ඇවරේජ් එකත් එක්ක කම්පෙයාර් වෙනවා. ඒ ඩිෆරන්ස් එකෙන් එක කැල්කියුලේට් කරලා තමයි රිසර්ච් ස්කෝර් එක එන්නේ. ඒ කියන්නේ හැම සබ්ජෙක්ට් එකකම හැම සබ්ජෙක්ට් එකටම එහෙම තමයි කැල්කියුලේට් වෙන්නේ. ඊට පස්සේ අවුරුදු දෙකක අවුරුදු දෙකක. ඔව්. සාමාන්‍ය අපි ඕ ලෙවල් පටන් ගන්න කියන්නේ 10 වසරේනේ 10 ඉඳන් 12ට ඒ වගේ 11 12. ඉතින් මල්ලි මේ වීඩියෝ එක බලන් ඉන්න නංගිලා මල්ලිලාට ඔයාට මොනවද දෙන්න පුළුවන් ඇඩ්වයිස් එක? ඒගොල්ලන්ගේ ෆියුචර් එක කොහොමද හදාගන්න ඕනේ, මොනවද කියන්න පුළුවන්? Sure. In terms of planning for the future, I think it's just say yes to lots of different opportunities. If you get an opportunity to do something interesting, do something you haven't done before, then try to always say yes if you have the time for it. Because that's the only way that you can learn what you want to do in your future. That's the only way you can learn what you're good at, what you're interested in, and what you want to pursue a career in. So I think that
it also means that you can get a lot of different skills. Like in school, you can't get as good as, say, public speaking or skills like so one, public speaking, coding, those sorts of stuff, as if you did extra activities outside of that. So by doing these extra activities, you'll know better what you want to do in your future, and you'll also be able to, you'll have the skills to do better in that path as anyway, because of all the activities you've done. ඒ කියන්නේ ආන්ටි ඉස්කෝලේදී මල්ලි කියන විදිහට ඒ කියන්නේ ඉගෙනීම පැත්ත විතර නෙමෙයි අනිත් දේවල් වලටත් යොමු වුණාට පස්සේ තමන්ට හිතා ගන්න පුළුවන් කියලා නේද කියන්නේ. තමන්ට හිතා ගන්න පුළුවන් තමන්ට වැඩියම කරන්න පුළුවන් මොන අංශයෙන්. තමන් කැමති පැත්ත. තමන් කැමති පැත්ත මොකද්ද තමන්ට කරගෙන යන්න පුළුවන් තමන් ආස කරන දේ හිතා එතකොට තමයි හොයාගන්න පුළුවන්. නැත්තම් කරන කල් දන්නේ නැහැ ඒකට කැමතිද කොහොමද කියලා. මල්ලි වෙනුවෙන් කැන්බරා නුවර ශ්‍රී ලංකාවේ කමියුනිටි එකෙන් ලොකු උත්සවයක් සංවිධානය කරලා තිබ්බා මීට දවස් කිහිපයකට කලින්. ඉතින් ඒ උත්සවයේදී හම්බ වෙච්ච අවෝඩ් තමයි ඔයගොල්ලන්ට මේ ඉස්සරහින් පෙන්නේ. ඒකේ සහ මල්ලි ඊට කලින් ඉස්කෝලේ තරඟ වලින් අනිත් දේවල් වලින් ගත්ත අවෝඩ්ස් ඔක්කොම තියෙන්නේ. ඉතින් මීටත් වැඩි අවෝඩ්ස් තියෙනවා කියලා තමයි මල්ලිගේ අම්මා මට කිව්වේ. තව ගොඩක් තියෙනවා කියලා. ඉතින් පෙන්නන්න බෑ එච්චරට ගොඩක් තියෙනවා මල්ලිට. ඉතින් මේ කිහිපයක් තමයි. ඉතින් ආන්ටි මේ මොකද හිතන්නේ ඉවෙන්ට් එක හොඳට තිබ්බද කොහොමද? ඔව් ඉවෙන්ට් එක ගොඩක් හොඳින් තිබුණා. ඉතින් ශ්‍රී ලංකන් කමියුනිටි එක ඇත්තටම ගොඩක් ඒකට උදව් කරා. මොකද ඒගොල්ලන්ගේ ළමයෙකුට ලැබුණ ලකුණු වගේ නිකන් ඒගොල්ලන් ඒකට ගොඩාක් ප්‍රීති වෙලා මේ ළමයා වෙනුවෙන් ඒක සංවිධානය කරා. ඉතින් ඒක සංවිධානය කරේ ඇත්තටම මෙයා මේ නාට්‍ය වල රංගපෑවා. මෙහි ඉන්නවා ලංකාවෙන් ඉඳලා ආපු ටීචර් කෙනෙක් නාට්‍ය පුහුණු කරන කෙනෙක්. එයාගේ තියෙනවා කැන්බරා තියටර් ගෲප් කියලා ඕගනයිසේෂන් එකක් හදාගෙන. ඉතින් එයා ඒකේ නාට්‍ය 3ක් විතර ඉදිරිපත් කරුවා. ඉතින් ඒ වගේ මෙයා රඟපෑවා. ඉතින් එයා ඒකෙන් තමයි එයා මෙයාගේ දක්ෂකම් හඳුනාගත්තේ. ඒ හින්දා එයා අනිත් කමියුනිටි එකේ ඔක්කොමලා එකතු කරගෙන තමයි මේක සංවිධානය කරන්නේ. එතකොට මට තියෙන ඊළඟ ප්‍රශ්නේ තමයි මල්ලි ඉස්කෝලේදී තවත් වෙන දේවල් වලට දක්ෂකම් දැක්වුවද මොනවද ඒ කියන්නේ විශේෂ දේවල් තිබ්බද මෙයා? ඔව් එයා ඉතින් ඉස්කෝලේ තියෙන හැම දෙයක්ම වගේ කරා. ක්‍රීඩාවලට ගියා. එතකොට ඩිබේටිං කරා. ඔව්. මෙතන ක්‍රිකට් වලට ගොඩාක් තියෙනවා නේ වර්ඩ්ස්. ඔව් ක්‍රිකට් කරා, ඩිබේටිං කරා. මොනවා හරි එන දෙයක් හැම කම්පිටිෂන් එකක්ම කරා. මේ තියෙනවා year 3 ඉඳලා year 12 වෙනකල්ම University of New South Wales වලින් ළමයින්ට කම්පිටිෂන්ස් තියෙනවා. ඒකට කියන්නේ ICAS කියලා. ඒ ICAS එකේ තියෙනවා subjects maths, English, computer, science, තව අනිත් organizations වලිනුත් කරනවා history, එතකොට geography. ඉතින් එයා year 3 ඉඳලා ඒ හැම කම්පිටිෂන් එකක්ම කරා. ඉතින් ඒවට හැම එකටම වගේ higher distinctions තියෙනවා. ගොඩක් ඒවා top 1% ආවා ඕස්ට්‍රේලියාවල. year 3 වල ඉන්නකොට එයාට ගෝල්ඩ් මෙඩල් එකකුත් හම්බ වුණා සයන්ස් වලට. ඉතින් ඉස්කෝලේ තියෙන හැම දෙයක්ම වගේ ස්පීච් එකක් දෙන්න කිව්වොත් මොනවා හරි මෙයා තමයි ඉදිරිපත් වෙන්නේ. සයන්ස් ඩේ එකට අතට මෙහෙ රිමෙම්බරන්ස් ඩේ කියලා තියෙනවා නිකන් යුද්ධය වෙනුවෙන් ඒකකින් විනාශ වුණ අය ගැන සිහි කරන එකක්. ඉතින් ඒ වගේ එහෙම ඉස්කෝලේ ස්පීච් එකක් දෙන්න කිව්වොත් මෙයා තමයි ඉස්සරළම යන්නේ. ඉතින් ගොඩක් තියෙන අවෝඩ්ස් තවත් මල්ලිගේ අවෝඩ්ස් තියෙනවා කියලා අන්ට කිව්වා. ඔව් කබඩ් එකක් පිරෙන්නවා. ඉතින් අපිට ඔක්කොම පෙන්නන්න විදියක් නැහැ මේ වීඩියෝ එකේ. ඉතින් පොඩි වීඩියෝ එකක් හින්දා ලංකා මාතාව වෙනුවෙන් මල්ලි මොනවද කරන්න හිතාගෙන ඉන්නේ? ඒ ලංකාව වෙනුවෙන්. වගේ මොන හරි ප්ලෑන්ස් තියෙනවද ඉස්සරහට? Yeah, so if I do go to Sri Lanka, it will be to, I think, improve the access to resources that exist in that area, because like here in Australia, especially where I'm living in Canberra, I've had sort of like everything, you know, like good infrastructure, all the facilities I need, like really good systems of communication between different, like not only education things, so I can get lots of opportunities, but also like healthcare, for example. They're all like the newest technologies are all in Australia because it's a pretty rich country. But like Sri Lanka, it doesn't have all the same resources that Australia does. So if I was to be able to do anything for Sri Lanka with the skills I have now, it would be to try and
develop a new cheaper technology that they can actually use in that country, that you don't have to be as like, you don't have to have Australia's level of income to be able to afford. And hopefully with those sorts of technologies, people in Sri Lanka can have more access to education, have more access to like health, income, those sorts of opportunities. ඉතින් මල්ලිගේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා ලංකාව වෙනුවෙන් ලොකු වැඩ කොටසක් කරන්න. ඉතින් මල්ලිගේ අයිඩියා එක ගැන අපි පොඩ්ඩක් අම්මගෙන් හරි තාත්තගෙන් හරි අහලා බලමු කොහොමද අපිට කියන්න ඕනේ. ඔව් එයා කියන දැන් මෙහි තියෙන රිසෝසස් ඔක්කොම ලංකාවේ නෑ. ඉතින් මෙහි රටට ගොඩක් ඉන්කම් එක තියෙන හින්දා ඒ රිසෝසස් ගන්න පුළුවන් ඇත්තටම. ස්පෙෂලි හෙල්ත් කෙයා වගේ වගේ. ඉතින් education, healthcare, I think ඉතින් ගොඩක් ලේසි මෙහි. ලේසි දැන් මෙයාට ඕනකම තියෙන්නේ ගොඩක් ඒවා නිකන් අඩු වියදමින් ඒ රිසෝසස්ම ලබා ගන්න පුළුවන් ටෙක්නොලොජි එකක් හොයාගන්න. ඉතින් එතකොට ලංකාවේ අයට ඒක වැඩි වියදමකින් තොරව ඒක ලබා ගන්න පුළුවන්. Again, online education. Exactly. Yeah, so online education, for example, another thing could be in terms of treatments. Some surgeries here, like some surgeries or treatments for diabetes, obesity, for example, they can be like $10,000. Not too many people in Sri Lanka, like comparatively, can afford a $10,000 surgery, 10,000 Australian dollar surgery. So looking for ways to make those processes cheaper means that like people in Sri Lanka can get the same health outcomes that you can get here in Australia. ඉතින් මල්ලි කියන්නේ මේ මෙහි ගොඩක් අර රිසර්චස් දේවල් තියෙනවා අපිට ලබා ගන්න. ඉතින් ඒ වගේම දෙයක් ලංකාවට කරන්න තමයි මල්ලිගේ බලාපොරොත්තු. ඉතින් අපි හදවතින්ම සුබ පතනවා මල්ලිට හැම දෙයක්ම හොඳින් කරගන්න ලැබෙයි කියලා. ඉතින් මල්ලි best of luck. Thank you. මල්ලිගේ ඉස්සරහට මොනවද තියෙන plans? So I've always been really interested in STEM. STEM is like science, technology, engineering, mathematics, that area, because I really am fascinated by the possibilities for the future, like future of society, the technologies that we might have, the lifestyles that we might have. Currently I'm going into medicine. There are a few technologies and treatments in medicine I'm interested in. I'm going to Monash University in Melbourne. But the thing that's nice about living in Australia right now, especially in my age, is that I don't have to stick to one career for my entire lifetime. So I'm definitely interested in medicine. I really want to be able to explore the different areas that there are: health policy, research, clinical work. But I'm also interested in other areas of science like sustainability and renewable energy and those sorts of big ideas that are coming about right now because of like climate change. So I want currently my only goal for the future, my main goal for the future, is that no matter what I do, I'm making sure I'm using the skills I've gotten from my education, from my studies, to be able to make a positive impact on society. And how I do that, if it's through medicine, if it's through sustainability science, I think I'll try all of them in my lifetime. ඉතින් මල්ලි කියන්නේ මල්ලි ඉස්සරහට ප්ලෑන් එක තියෙන්නේ මල්ලි මොනෑෂ් කියලා යුනිවර්සිටි එකක් තියෙනවා මෙහි මෙල්බර්න් වල. ඉතින් ඒකේ තමයි බයෝමෙඩිකල් සයන්ස් Just medicine. මෙඩිසින් උගන්වන්නේ මොනෑෂ් යුනිවර්සිටි එකේ. ඒ කියන්නේ ඕස්ට්‍රේලියාවේ තියෙන හොඳම යුනිවර්සිටි එකක්. ඉතින් මල්ලි ඒකට යන්න තමයි ප්ලෑන් කරන් ඉන්නේ. මල්ලිගේ තවත් පොඩි ප්ලෑන්ස් කිහිපයක්ම තියෙනවා. ඉතින් අපි මල්ලිගේ තාත්තට හරි අම්මට හරි කියමු කොහොමද මල්ලිගේ ප්ලෑන් එක පොඩ්ඩක් අපිට කියන්න. ඔය ඉස්සෙල්ලාම මේ පාත් දෙකක් තෝරගෙන තිබුණා. මෙහි තාම ඕස්ට්‍රේලියාවේ NASA වගේ ඒ තරමට දිනුනෙත් නැති නිසා මෙයා මේ තෝරගත්ත මෙඩිසින් පැත්තෙන් කරන්න කියලා. ඉතින් ඒකට ඉස්කෝලේ ඒ ටයිප් හොඳටම තියෙන්න ඕනේ. ඊට පස්සේ තව UCAT කියලා එක්සෑම් එකක් තියෙනවා. ඒ එක්සෑම් එක කරා ඒකිනුත් ACT වලින් යට টොප් මාක්ස් හම්බුණා. ඉතින් මේ දෙකම හම්බෙච්ච නිසා එයා හිතුවා මොනාෂ් යුනිවර්සිටි එකේ මෙඩිසින් කරන්න යන්න කියලා. සමහරට ඉතින් ඒක අවුරුදු ගාණක් කරලා සමහරට එයා මේකෙන් කැරියර් එක චේන්ජ් කරන්න පුළුවන් සමහරට ඉතින්. මෙහෙ මොකද මෙහෙ එකම දේ කරගෙන යන්න ඕනේ. ඉතින් මෙයාට පස්සේ රිසර්ච් වගේ කරන්න ඕන නම් රිසර්ච් කරන්න පුළුවන්. අනිත් එක මෙයාට ඕන මොනවා හරි නිකන් සමාජයට නිකන් ලොකු සේවයක් වෙන දෙයක් කරන්න. ඒ කියන්නේ දැන් අපි හිතමු දැන් ඔය environmental ඒවා හරි renewable energy වගේ මොකද main thing ඉතින්
මේක මේ ප්ලැනට් එකේ ප්‍රොටෙක්ට් කරන එක. ඉතින් ඒ විදිහේ ඒවා කොහොමද කරන්න පුළුවන් වගේ ඒවා හැම රිසර්ච් කරන්න කැමතියි. ඒ වගේම අපි හිතමු නිකන් ටර්මිනල් ඉල්නස් වගේ එයාට හැම පැත්තෙම වගේ එයා කැමති එයාට මොනවා හරි සමාජයට සමාජයට සේවයක් කරන්න මොනවා හරි chance එකක් ආවොත් එයා කැමති එහෙම රිසර්ච් එකක් කරලා මොනවා හරි අලුත් යමක් සොයලා දෙන්න. ඒ කියන්නේ එකම දෙයක රැඳිලින් නැතුව සමාජයට දෙයක් කරන්න පුළුවන් පැත්තකින් ඉස්සරහට යන්න තමයි හිතන්නේ. ඉතින් මල්ලිගේ තාත්තා මල්ලිගේ අම්මා බොහොම ස්තුතියි අපිත් එක්ක Hello Sri Lanka YouTube මැගසින් එකත් එක්ක සම්බන්ධ වුණාට. ඉතින් මල්ලිට අපි හදවතින්ම සුබ පතනවා ඉස්සරහට කරන වැඩ හොඳින් කරගන්න ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවා කියලා. මේ ලෝකෙට මේ ලෝකෙ ඉන්න මිනිස්සුන්ට හොදක් කරන්න ශක්තිය ලැබේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මල්ලි subscribe කරලා නැත්තම් මොකද්ද කරන්න ඕනේ? subscribe කරන්න. ඉතින් bro best of luck. Thanks. හොඳ වැඩක් කරන්න ලෝකෙට. Yeah, will do. ඉතින් අංකල් බොහොම ස්තුතියි අපිට සමගට අයිබෝවන්. බොහොම ස්තුතියි අපව සම්බන්ධ කරගන්න. බොහොම ස්තුතියි. Ayubowan Sri Lanka.